ඔන්න ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන මම ආවා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Samsung Galaxy A72 ෆෝන් එක ගැන. අපි එහෙනම් ඉක්මනට වීඩියෝ එකට ගිහින් මේක අන්බොක්ස් කරලා බලමු. මුලින්ම අපිට හම්බ වෙනවා SIM eject tool එක වගේම user manual එක. මේ තියෙන්නේ Samsung Galaxy A72 ෆෝන් එක. $25 fast charging adapter එක. සහ මේ තියෙන්නේ type C cable එක. මේකේ ports දෙකම type C විදිහට තමයි ඇවිත් තියෙන්නේ. ෆෝන් එකේ outlook එක ගැන කතා කළොත් දකුණු පැත්තේ power button එක සහ volume up down button එක තියෙනවා. ෆෝන් එකේ උඩ පැත්තේ noise cancelling mic එක සහ SIM tray එක බලා ගන්න පුළුවන්. මේක hybrid dual SIM tray එකක් විදිහට තමයි ඇවිත් තියෙන්නේ. ෆෝන් එකේ යට පැත්තේ speaker එක, charging port එක, mic එක සහ 3.5mm audio jack එක තියෙනවා. ෆෝන් එකේ වම් පැත්තේ නම් අපිට කිසිම button එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් අඟල් 6.7ක Super AMOLED ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම IP67 dust water resistant feature එකත් මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බර ග්‍රෑම් 203ක් වෙනවා. මේ ෆෝන් එකේ 8GB RAM එකක් එක්ක 256GB internal storage එකක් තියෙනවා. තව ඔයාලට පුළුවන් 128GB 6GB RAM හෝ 128GB 8GB RAM වගේම 256GB 6GB RAM විදිහටත් මේ ෆෝන් එක මිලදී ගන්න. ෆෝන් එකේ බැක් කැමරා එක ගැන කතා කරොත් 64 megapixel aperture 1.8 wide කැමරා එකක් වගේම 12 megapixel aperture 2.2 ultra wide කැමරා එකක් සහ 5 megapixel aperture 2.4 macro camera එකක්. ඒ වගේම 8 megapixel aperture 2.4 telephoto lens එකක් සහිත quad camera setup එකක් මේකෙදී අපිට බලා ගන්න පුළුවන්. මේ telephoto cam එකේ 3 times දක්වා optical zoom කරන්නත් පුළුවන්. කැමරා එකේ features ගැන සඳහන් කරොත් LED flash, panorama සහ HDR feature එක මේ කැමරා එකේ තියෙනවා. video quality එක ගත්තොත් 4K වලින් 30fps දක්වා වගේම 1080p 30fps හෝ 1080p 60fps දක්වා වීඩියෝ කිරීමේ හැකියාවක් තියෙනවා. ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරා එක එහෙම නැත්නම් selfie කැමරා එක ගැන සඳහන් කරොත් 32 megapixel aperture 2.2 wide කැමරා එකක් තියෙනවා. මේකේ HDR feature එකත් අපිට බලා ගන්න පුළුවන්. වීඩියෝ quality එක ගත්තොත් 4K වලින් 30fps දක්වා වගේම 1080p 30fps දක්වා වීඩියෝ කිරීමේ හැකියාව තියෙනවා.
ෆෝන් එකේ platform එක ගැන සඳහන් කරොත් Android 11 සමග One UI 3.1 version එක, ඒ වගේම Qualcomm Snapdragon 720G chipset එක සහ Adreno 618 GPU එක වගේම octa-core CPU එකක් මේ ෆෝන් එකේ ඇතුළත් කරලා තියෙනවා. ඒක නිසා ගොඩක් හොඳ performance එකක් අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බැටරි එක ගත්තොත් මිලිඇම්පියර් 5000ක non removable lithium ion බැටරි එකක් ඇවිත් තියෙනවා. ඒ වගේම fast charging facility එකත් මේකෙදී අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ තියෙන features ගැන සඳහන් කරොත් Wi-Fi hotspot, Bluetooth 5.0, GPS, NFC සහ FM radio හඳුන්වන්න පුළුවන්. මේ ෆෝන් එකේ fingerprint sensor එක under display විදිහට තමයි ඇවිත් තියෙන්නේ. අදම ගෙනත් තියෙන්නේ awesome black color phone එකක්. තව ඔයාලට පුළුවන් awesome white, awesome violet සහ awesome blue colors වලිනුත් මේ phone එක මිලදී ගන්න. දැන් අපි බලමු මේ Samsung Galaxy A72 phone එකේ price එක කොහොමද වෙන්නේ කියලා. 128GB phone එක රුපියල් 81000 91000 අතර මුදලකට වගේම 256GB phone එක රුපියල් 91000 1,80,000 අතර මුදලකට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් අද මම අරගෙන ආවේ Samsung Galaxy A72 phone එක. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.